සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් පැතුම් YouTube channel එකෙන් ගෙන එන තවත් වීඩියෝවකට. අද මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Photoshop Basic Video Series එකේ පළවෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකේදී Photoshop වල ඉන්ටර්ෆේස් එක සහ tools කිහිපයක් ගැන කතා කරන්න මම බලාපොරොත්තු වෙනවා. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඔබලා අපිව subscribe කරන්න. ඒ වගේ මෙහා පැත්තේ තියෙන පුංචි bell icon එක click කරලා all දුන්නොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ගාවට notification එකක් ගෙන්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. මුලින්ම මම Photoshop software එක open කරගන්නවා. මගේ ගාව තියෙන Photoshop CC 2020 version එක. ඔයාලා Photoshop CS6 නැත්නම් CS5 හෝ ඊට වඩා අඩු version use කරනවා නම් ඔයාලට Photoshop open කළාට පස්සේ මේ වගේ window එකක් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඔයාලා Photoshop CC version එකක් use කරනවා නම් විතරයි Photoshop open කරපු ගමන් ඔයාලට මේ වගේ window එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ window එකේ තියෙන අපි කලින් use කරපු files කිහිපයක්. ඔයාලට new document එකක් create කරගන්න පුළුවන් මෙතන තියෙන create new කියන එක click කරලා. ඊට පස්සේ ඔයාලට මේ වගේ window එකක් බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලගේ document එකට නමක් දෙන්න පුළුවන්. මම මෙතන PS1 කියලා type කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන document type එක select කරගන්න පුළුවන්. මෙතන ඔයාලට document types කිහිපයක් බලා ගන්න පුළුවන්. මුලින්ම තියෙනවා default Photoshop size. ඊට පස්සේ තියෙනවා US paper, international paper, photo, web, mobile app designing. ඒ වගේ තව කිහිපයක් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඔයාලා photo එකක් create කරගන්න යනවා නම් ඔයාලට පුළුවන් මෙතන photo කියන එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන size එකක් select කරගන්න පුළුවන්. මෙතන තියෙනවා landscape size සහ portrait size. ඒ වගේම ඔයාලා මෙතන international paper select කරාම මේ වගේ size කීපයක් ඔයාලට බලා ගන්න පුළුවන්. A4, A5, B4, B5, C4, C5 මේ වගේ sizes කීපයක් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මෙතන document type එකට custom කියන එක select කරගන්නවා. මෙතන පුළුවන් ඔයාලට කැමති size එකක් change කරගන්න. මම මෙතන width එකට 15ක් කියලා දෙනවා. height එකට දෙනවා 10ක්. ඔයාලට ඊට පස්සේ ඉස්සරහින් බලා ගන්න පුළුවන් units කිහිපයක් තියෙනවා. මෙතන තියෙනවා pixels, inches, centimeters, millimeters, points මේ වගේ units කිහිපයක් මෙතන තියෙනවා. මම මෙතන inches කියන එක select කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පල්ලෙහාට ආවම බලා ගන්න පුළුවන් resolution කියලා තියෙනවා. මේ resolution කියන value එක මත තමයි අපේ image එකේ quality එක තීරණය වෙන්නේ. නමුත් මෙතන අපිට resolution එකට 5000ක් 4000ක් එහෙම දෙන එක නම් බොරු වැඩක්. සාමාන්‍යයෙන් ඔයා color lab එකකට දීලා photo එකක් print කරගන්න photo එකක් create කරනවා නම් අපි මෙතන resolution එකට 300ක් දුන්නාම හොඳටම ප්‍රමාණවත්. ඔයාලා large format document එකක් create කරනවා නම් මේ කියන්නේ shop එකකට name board එකක් එහෙමත් නැත්නම් banner එකක් වගේ create කරනවා නම් මෙතන resolution එකට 72ක් දුන්නා නම් හොඳටම ප්‍රමාණවත්. මම දැන් සාමාන්‍යයෙන් ෆොටෝ එකක් ඩිසයින් කරන නිසා මෙතන resolution එකට 300ක් දෙනවා. ඒ වගේම ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් color mode කියලා තියෙනවා. මෙතන තියෙනවා standard color modes කිහිපයක්. bitmap, grayscale, RGB color, CMYK color, lab color වගේ කිහිපයක්. මෙතන මම RGB සහ CMYK කියන color modes දෙක ගැන කතා කරන්නම්. මම කලින් කිව්වා වගේ name board එකක්, banner එකක්, ටිකක් large format document එකක් create කරනවා නම් ඒ කියන්නේ ඔයා digital printing shop එකකට දීලා print කරගන්න දෙයක් design කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම මෙතන CMYK කියන color mode එක තමයි තෝරගන්න ඕනේ. ඊට අමතරව ඔයා පොතක පිට කවරයක් design කරගන්නවා නම් visiting card එකක් design කරගන්නවා නම් ඒත් ඔයා මෙතන තෝරගන්න ඕනේ CMYK කියන color mode එක තමයි. නමුත් ඔයා ෆොටෝ එකක් වගේ ඩිසයින් කරගන්නවා නම් ඒ කියන්නේ ලැබ් එකකින් print කරගන්න යම් දෙයක් create කරනවා නම් ඔයාට පුළුවන් RGB කියන color mode එක දෙන්න. ඊට පස්සේ ඔයාලට පහළට ආවම බලා ගන්න පුළුවන් ඔයාලා ඩිසයින් කරන ෆොටෝ එකට background color එකක් select කරගන්න තියෙනවා. මෙතන background color යටතේ මුලින්ම තියෙනවා white color එක, ඊළඟට තියෙනවා black color එක, ඊට පස්සේ තියෙනවා background color කියලා. මේ background color කියන එක select කරාමත් white color එකමයි add වෙන්නේ. ඊට පස්සේ තියෙනවා transparent කියලා. transparent කියන එක select කරාම ඔයාගේ background color එක ඉවත් වෙනවා. මෙතෙන්දී background එකට color එකක් add වෙන්නේ නැහැ. මෙතන අන්තිමට තියෙන other කියන එක click කරලා ඔයාට custom color එකක් add කරගන්න පුළුවන්.
මේ විදියට වාට අවශ්‍ය කස්ටම් කලර් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන ඕකේ කියන එක ක්ලික් කරාට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක ඇඩ් වෙනවා. මම මෙතන white කියන කලර් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මෙතන ඇඩ්වාන්ස් කියලා තියෙනවා. ඒවා කිසි දෙයක් චේන්ජ් කරන්න යන්න එපා. ඒවා ඩිෆෝල්ට් විදියටම තියන්න. ඊට පස්සේ මම මෙතන ඕකේ කියන එක ක්ලික් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම දීපු සයිස් වලට අනුව මේ වගේ පේජ් එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. ඔයාලට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් මෙනු බාර් එක. හැම software එකකටම පොදු ලක්ෂණයක් තමයි මේක. ඒ කියන්නේ අපි Corel Draw ගත්තත්, AutoCAD ගත්තත්, Word, Excel මේ හැම software එකකම පොදු ලක්ෂණයක් තමයි මෙනු බාර් එක කියන්නේ. ඉතින් Photoshop වලත් මෙනු බාර් එක තියෙනවා ඒ විදියටම. මෙතන 3D filter select type කියන ඒවා Photoshop වලටම ආවේනික වෙච්ච menus කිහිපයක්. ඊට පස්සේ වම් පැත්තෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් tool bar එක. මේකේ තමයි Photoshop වල image එකක් select කරගන්න, ඒ වගේම image එකක් erase කරන්න, අපිට image එකක අනවශ්‍ය කොටසක් තියෙනවා නම් මේක ඉවත් කරගන්න වගේ හැම tool එකක්ම මෙතන තමයි located වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන menu bar එකට පහලින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් option bar එක. මේ tool bar එකේ tool select කරද්දි ඔයාලට පේනවා ඇති මේ option bar එක change වෙනවා. option bar එකේදී මේ හැම tool එකකටම වෙන් වෙච්ච options ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන move tool එක ගත්තම ඒකට දාලා options ටික මෙතන තියෙනවා. මෙතන selection tool එක ගත්තත් ඒකට දාලා options ටික මෙතන තියෙනවා. ඒ වගේ මෙතන තියෙන හැම tool එකකටම අදාළ options ටික මේ option bar එකේ තමයි located වෙලා තියෙන්නේ. දැන් මම පෙන්නන්නම් කොහොමද image එකක් open කරගන්නේ කියලා. ඔයාලට මෙතන file ගිහිල්ලා open කියන එක click කරාම file එකක් open කරගන්න පුළුවන්. නැත්නම් control O press කළාමත් මේ option එකම එනවා. මම මේ විදිහට file එකක් open කරගන්නවා. ඊළඟට අපි මේ tool bar එක ගැන කතා කරමු. මෙතන මුලින්ම තියෙන move tool එක ගැන ඊළඟට කතා කරන්න තියලා මම දෙවනියට තියෙන marquee tool එක ගැන කතා කරලා ඉන්නම්. මෙතන marquee tool එක උඩ right click කරාම මේ වගේ marquee tools වර්ග 4ක් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මුලින්ම තියෙනවා rectangle marquee tool එක, ඊට පස්සේ ellipse marquee tool එක, ඒ වගේම single row marquee tool එක, අන්තිමට තියෙනවා single column marquee tool එක. මෙතනින් අපිට දැනට අවශ්‍ය වෙන්නේ rectangle marquee tool එක සහ ellipse marquee tool එක විතරයි. මම ඉස්සරහට අනිත් marquee tools දෙක ගැන කතා කරන්නම්. ඔයාලට මේ image එක zoom කරගන්න අවශ්‍ය නම් control button එකත් එක්ක keyboard එකේ plus mark එක press කරන්න. එතකොට මේ විදියට zoom වෙනවා. ඒ වගේම ඔයාලට මේ image එක zoom out කරගන්න අවශ්‍ය නම් keyboard එකේ control button එකත් එක්ක minus mark button එක press කරන්න. එතකොට මේ වගේ zoom out වෙනවා. මම දැන් ඕගොල්ලන්ට rectangle marquee tool එකෙන් image එකකට selection එකක් දාලා පෙන්වන්නම්. මෙතනදි මට selection එක දාගන්න පහසු වෙන්න මම image එක ටිකක් zoom කරගන්නවා. ඒ වගේම ඔයාලට මේ image එක pan කරගන්න අවශ්‍ය නම් space bar එක press කරගෙන mouse එකෙන් මේ වගේ pan කරගන්න පුළුවන්. මට අවශ්‍යයි මේ කොටුව සහ bow එක විතරක් මේ image එකෙන් select කරගන්න. මම මෙතන rectangle marquee tool එක select කරලා මේ විදියට selection එක දාගන්නවා. ඔයාලට මේ දාගත්ත selection එක deselect කරගන්න අවශ්‍ය නම් control D press කරන්න. එතකොට ඔයාලා දාපු selection එක මේ විදියට ඉවත් වෙනවා. ඔයාලට මේ deselect කරපු එක undo කරගන්න අවශ්‍ය නම් control Z press කරන්න. එතකොට කලින් තිබ්බ selection එකම වැටෙනවා. ඔයාලට මේ selection එකේ sizes වෙනස් කරගන්න අවශ්‍ය නම් මෙතන menu bar එකේ තියෙන select කියන එකට යන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා transform selection කියලා. ඒක click කරන්න. දැන් ඔයාලට මේ වගේ අවශ්‍ය ප්‍රමාණයට selection එකේ sizes වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ enter key එක press කළාම මේ selection එක add වෙනවා. දැන් ඔයාලට control C press කරලා මේ image එකේ copy එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම කලින් create කරගත්ත page එකට ගිහින් control V press කරලා මම copy කරගත්ත image එක paste කරගන්නවා. ඔයාලට මේ image එකේ size එක වෙනස් කරගන්න අවශ්‍ය නම් මෙතන menu bar එකේ තියෙන edit කියන එකට යන්න. ඊට පස්සේ පහළ තියෙනවා free transform කියලා. ඒක click කරන්න. ඒ වගේම control T press කරලත් ඔයාලට මේ option එක ගන්න පුළුවන්. දැන් අපිට මේ විදියට image එකේ size එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම mouse එක click කරගෙන ඔයාලට මේ වගේ image එක rotate කරගන්න පුළුවන්. මෙතන menu bar එකේ තියෙන move tool එක ගැන මුලින් අපි කතා කරේ නැහැ. දැන් මම move tool එක select කරගන්නවා. ඊට පස්සේ මේ වගේ අපිට image එක move කරගන්න පුළුවන්.
ඒ වගේම ඔයාලට මේ ඉමේජ් එක ඩිලීට් කරගන්න අවශ්‍ය නම් ඔයාලා මෙතන ලේයර් පැලට් එකට යන්න ඕනේ. මෙතන ලේයර් 1 සහ බෑග්ග්‍රවුන්ඩ් ලේයර් කියලා ලේයර්ස් දෙකක් තියෙනවා. මෙතනින් ලේයර් 1 සිලෙක්ට් කරලා රයිට් ක්ලික් කරාම ඔයාලට මේ වගේ ඔප්ෂන්ස් ටිකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන ඩිලීට් ලේයර් කියන එක ක්ලික් කරාම මේ වගේ නොටිෆිකේෂන් එකක් එනවා. මේකේ යස් කියන එක ක්ලික් කරාම මේ ඉමේජ් එක ඩිලීට් වෙලා යනවා. ඊට පස්සේ මම මෙතන කලින් තිබ්බ පේජ් එකට මාරු වෙනවා. දැන් මම මෙතන දෙවෙනියට තියෙන ඉලිප්ස් මාකි ටූල් එක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මේ වගේ ඔයාලට සිලෙක්ෂන් එක දාගන්න පුළුවන්. ඊට පස්සේ කලින් වගේම මේකේ සයිස් එක වෙනස් කරගන්න මම සිලෙක්ට් කියන එකට ගිහින් ට්‍රාන්ස්ෆෝර්ම් සිලෙක්ෂන් යනවා. දැන් අපිට අවශ්‍ය විදියට මේකේ සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ එන්ටර් කී එක ප්‍රෙස් කරලා මේ සිලෙක්ෂන් එක ඇඩ් කරගන්නවා. දැන් මම Ctrl C ප්‍රෙස් කරලා මේකේ කොපි එකක් ගන්නවා. ඊට පස්සේ මේ වගේ අනිත් පේජ් එකට ගිහින් Ctrl V ප්‍රෙස් කරලා ඉමේජ් එක පේස්ට් කරගන්නවා. මෙතනදිත් අපිට එඩිට් වලට ගිහින් ෆ්‍රී ට්‍රාන්ස්ෆෝර්ම් කියන එක ක්ලික් කරාම මේ ඉමේජ් එකේ සයිස් එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති Photoshop ඉන්ටර්ෆේස් එක සහ මම කතා කරපු tools කිහිපය ගැන. මෙතන තියෙන අනික් tools ගැන Photoshop basic video series එකේ ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට අරගෙන එන්නම්. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like කරන්න, වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පල්ලෙහා comment section එකේ comment කරන්න. තව යාළුවෙකුට බලන්න වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙන තෙක් අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.